මොබයිල් ෆෝන් එකක් පාවිච්චි කරන හැමෝටම ඉතා වැදගත් කාරණයක් ගැන තමයි මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ. ඉස්සර කම්පියුටරෙන් කරපු ගොඩක් දේවල් අද මොබයිල් ෆෝන් එක හරහා කරගන්න පුරුදු වෙලා ඉන්නවා. ගොඩක් වෙලාවට YouTube එකේ බලන කරන දේවල්, ඒ වගේම Google Map එකේ යන්නේ නැත්නම් සර්ච් කරන දේවල් වගේම ඉන්ටර්නෙට් එකේ බ්‍රවුසර් එකක් කරහා සර්ච් කරන දේවල් පවා අපි ගොඩක් දේවල් කරගන්නේ මේ මොබයිල් ෆෝන් එකක් කරහා. ඒ වගේම අතිශය පෞද්ගලික දේවල් පවා ඉන්ටර්නෙට් බ්‍රවුසර් එකක් කරහා කරගන්නවා. නිකමට හිතන්න ඔයාගේ ෆෝන් එක වෙන කෙනෙක්ගේ අතට පත් වුණොත් ඔයා ඉන්ටර්නෙට් එකේ කරපු කියපු දේවල් ඔක්කොම එයාට බලා ගන්න පුළුවන් වෙනව නේද? ඉතින් අපි මොකටද අපේ තොරතුරු වෙන කෙනෙක් දකින්න පුළුවන් අවදානමක් අපි ගන්නෙ? ඉතින් හරිම විදිහට බ්‍රවුසර් එකේ data clear කරන විදිය මම අද ඔයාලට කියලා දෙන්නම්. සමහර අය මේ ක්‍රමය ගැන දන්නවා වෙන්න පුළුවන්. හැබැයි නොදන්න අයට දැනගන්න මම අද මේ ක්‍රමය ගැන කියලා දෙන්නම්. ගොඩ දෙනෙක් කරන්නේ සාමාන්‍ය විදියට browser settings වලට ගිහිල්ලා history clear කරලා දාන එක. ඔයාලා හිතනවද මේ ක්‍රමය 100%ක් සාර්ථකයි කියලා? නෑ, ඒක එහෙම නෙමෙයි. අපි බලමු ඇයි ඒක එහෙම නොවෙන්නේ කියලා. මුලින්ම අපි බලමු සාමාන්‍ය විදිහට browser එකකට ගිහිල්ලා history clear කරගන්න ආකාරය. මුලින්ම මේ උඩ තියෙන ඩොට් තුන ක්ලික් කරලා ඊට පස්සේ ඒකේ history වලට ගියාම බලා ගන්න පුළුවන් අපි මොන වගේ දේවල්ද ඉන්ටර්නෙට් එක පාවිච්චි කරලා මේ browser එකක් කරා ඉන්ටර්නෙට් පාවිච්චි කරලා මොන වගේ දේවල්ද බැලුවේ කියලා. ඊළඟට මේ clear browsing data කියන තැනට ගිහිල්ලා ඒකේ අනිත් පැත්තේ අයිනේ තියෙනවා අපිට ඔප්ෂන් පහක් තෝරගන්න. ඒකෙන් පුළුවන් අපිට ඒ ඔප්ෂන් පහෙන් කැමති එකක් තෝරගෙන data clear කරලා දාන්න. data clear වුණාට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔයාලා හිතනවද මේ ක්‍රමය 100%ක් සාර්ථකයි කියලා? නෑ, ඒක එහෙම නෑ. ඒ ඇයි කියලා ඔයාලට මම මේ කියලා දෙන්න හදන දේත් එක්ක තේරෙයි. ඔයාලා මුලින්ම Google එකේ browser එකේ my Google activity කියලා type කරගන්න ඕනේ. ඊට පස්සේ ඒක search දීලා ඉවර වෙලා ඔයාලට බලා ගන්න පුළුවන් welcome to my activity කියලා තියෙනවා. අන්න ඒක select කරලා ඔයාගේ Google එකේ my Google activity වලට යන්න පුළුවන්. ඒක බලා ගන්න පුළුවන් ඔයාලට web and app activity ඊළඟට තියෙනවා location history, ඊළඟට YouTube history වගේ category වලට වෙන වෙනම history එක බලා ගන්න පුළුවන්. පල්ලෙහාට යද්දී ඔයගොල්ලන්ට පේනවා මෙතන map එකේ search කරපුවා, image search කරපුවා, ඒ වගේම ඉන්ටර්නෙට් එකේ වෙනත් search කරපු දේවල්, වෙනත් app භාවිතා කරපු ඒවල history එක වැටලා තියෙනවා. ඒ වගේ වෙන වෙනම බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පේනවා උඩ කෙරෝලෙම තියෙන ඉරි තුනක් වගේ එකක් my Google activity කියන එකට ඉස්සරහින්. ඒක select කරගත්තට පස්සේ ඒක ඇතුළට ගියාම තියෙනවා delete activity by other activity control කියලා ඔප්ෂන් ටිකක්. ඒකෙන් අපි උඩම delete activity by කියන එකට යමු. ඒකේ තියෙන ඔප්ෂන් කීපයක්ම තෝරගන්න. අපිට ඒකෙන් කැමති ඔප්ෂන් එකක් තෝරගෙන අපේ ඇක්ටිවිටි එක ඩිලිට් කරලා දාන්න පුළුවන්. අපි all time කියන ඇක්ටිවිටි එකට ගිහිල්ලා බලමු. ඒකේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් Google ලගේ apps ටික, මොබයිල් ෆෝන් වලට එන apps බලා ගන්න පුළුවන්. ඒකේ ඒවල history එක වෙන වෙනම අපිට අයින් කරගන්න පුළුවන්. සහ ඔයාගේ choice එක මත ඒක තියාගන්න ඕනේද නැද්ද කියන එක select කරලා ඉදිරියට ගෙනහිල්ලා අයින් කරලා දාන්න පුළුවන්.
ඊට අමතරව ඔයාලට ආපහු කස්ටම් රේන්ජ් කියලා තියෙන ඔප්ෂන් එකට ගිහිල්ලා ඒකෙන් පුළුවන් ඔයාලට නිශ්චිත කාල පරාසයකට එහෙම නැත්නම් ඩේට් රේන්ජ් එකකට අනුව හිස්ටරි එක ක්ලියර් කරගන්න. මේ විදිහට සිලෙක්ට් කරගත්තට පස්සේ ඩේට් රේන්ජ් එක සිලෙක්ට් කරගත්තට පස්සේ ඒ විදිහට ඩිලීට් කරලා දාන්න පුළුවන්. මේක එක සැරයක් මං ඩිලීට් කරපු හින්දා පල්ලෙහාට වැටෙන්නේ ඉතිස්සෙල්ලා වැටෙනවා වගේ no activity. ආපහු ඔයගලන්ට පුළුවන් අර my activity කියන එක ඉස්සරහා තියෙන ඉරිතුන උඩ ක්ලික් කරලා activity control එකට යන්න. ඒක ඇතුළට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් web and app activity කියලා තියෙනවා. ඒ වගේම location history තියෙනවා. පහු තියෙනවා YouTube history. මේකෙන් පුළුවන් ඔයාලට ඔයාලගේ ඇක්ටිවිටි එක ඔටෝ ඩිලිට් වෙන්න හදාගන්න. ඒ වගේ සිලෙක්ට් කරගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන මාස 3කට මාස 18කට ඒ වගේ මාස 36කට ඔයාගේ ඇක්ටිවිටි එක ඔටෝ ඩිලිට් වෙන්න හදාගන්න පුළුවන්. ඒ වගේම Google Chrome එකෙන් ඔයාලට ඔප්ෂන් එකක් දීලා තියෙනවා. ඔයාලා ඉන්ටර්නෙට් එකේ කරන කියන දේවල් ඔයගොල්ලෝගේ Google account එකේ history එකට වැටෙන්නේ නැති වෙන්න පාවිච්චි කරන්න පුළුවන් ඔප්ෂන් එකක්. new incognito කියලා new incognito tab කියලා එකක් දීලා තියෙනවා. ඒක හරහා පුළුවන් ඔයගොල්ලන්ට සර්ච් කරන දෙයක් සර්ච් කරලා ඒක Google account එකේ history එකට වැටෙන්නේ නැති වෙන්න ඉන්ටර්නෙට් එක පාවිච්චි කරන්න. අපි ඒක පොඩ්ඩක් කරලා බලමු. ඇත්තටම කොහොමද ඒක හිස්ටරි එකට වැටෙනවද නැද්ද කියලා චෙක් කරලා බලමු. අපි දැන් බලමු බ්‍රවුසර් එකේ හිස්ටරි එකට ගිහිල්ලා ඇත්තටම හිස්ටරි එකේ රැඳිලා තියෙනවද නැද්ද කියලා අපි සර්ච් කරපු ඒවා. ඔයාලට පුළුවන් බලාගන්න හිස්ටරි එකට කිසිම දෙයක් ගිහිල්ලා නැහැ. අපි තව පාරක් ඒක කරලා බලමු. ඇත්තටම හිස්ටරි එකට රැඳෙනවද නැද්ද කියලා. මේ විදිහට තව පාරක් අපිට බලාගත්තාම තේරෙනවා ඇත්තටම හිස්ටරි එකට රැඳෙන්නේ නැහැ කියලා. ඒ කියන්නේ Google account එකට කිසිම ආකාරයකින් රැඳෙන්නේ නැතුව අන්තර්ජාලය භාවිතා කරන්න පුළුවන්.